සැකකරුවන්ගෙන්ද පියවර කිහිපයක සමග ඔබ සමගින්ද අවශ්‍යයි. මම අද මෙතනට ආවේ ධර්මයේ පිළිබඳ වදන් පෙළක් ඔබ හමුවේ දැමීමටයි. දවසක් රහතන් වහන්සේ නමක් නුවරක් මැදින් යනකොට උන්වහන්සේ ඉදිරියට එක්තරා පුද්ගලයෙක් පැමිණ උන්වහන්සේව දුරට තල්ලු කරලා ඉදිරියට දුවනවා. මේක දැක්ක තවත් පුද්ගලයෙක් උන්වහන්සේව නැගිට්ටවලා බඩ පිහදාලා උන්වහන්සේ අතට පාත්‍රය දීලා උන්වහන්සේට පිහිට වෙනවා. ඊට පස්සේ මේ පුද්ගලයා ඔබ වහන්සේට මේ මෝඩ මිනිහා කරපු දේ බලන්න කියා රහතන් වහන්සේට කියනවා. ඒ වෙලාව රහතන් වහන්සේ සන්සුන්ව ඇයි ඔහු මට කුමක්ද කළේ කියා අහනවා. එවිට එම පුද්ගලයා ඇයි ඔබ වහන්සේ පුදුරට තල්ලු කළේ කියලා කියනවා. එවිට උන්වහන්සේ කියනවා ඔහු මට කළ දෙයක් නැහැ, ඔහු ඔහුට කරගත්තා, ඔබ ඔබට කරගත්තා කියලා. ඉතින් පුංචි යාළුවනේ, අපි මේ සංසාර ගමන තුළ අපි අපටම කරගත්ත දේවල් කරගන්නවා. ඒ කරගන්න දේවල් අපි අපිම බුද්ධි විඳිනවා. ඉතින් මේ අපි කරන දේවල් අපිටම ඵල දෙනවා. අපි හොඳ දේවල් කරන්න සැලකිලිමත් වෙන්න ඕනේ. මගේ කතාව මෙතනින් නිමා වෙනවා. ඔබ සැම සම්මා සම්බුදු සරණයි.